මන්ත්‍රීතුමනි, ලාල්කාන්ත අමාත්‍යවරයා කියනවා මේ ආණ්ඩුව ඔවුන් ගත්තේ ඉතා කැපකිරීම් කරලා ජීවිත පවා අහිමි කරගෙන නිදි මරාගෙන මේ ආණ්ඩුව ලබා ගත්තේ. ඔවුන් මේක ලේසියෙන් දෙන්නේ නැහැ කියලා. ඔබතුමාලා ලේසියෙන් ගන්නත් බැරි වෙයි නේ එහෙම වුණොත්. මෙහෙමයි. දේශපාලනයේදී ඒගොල්ලෝ විතරක් නෙමෙයි හැම එක්කෙනාම කැපකිරීම කරනවා. හරිද? ඒ කැපකිරීම කරනවා. කැපකිරීම කරන්නේ නැතුව දේශපාලනය කරන්න බෑනේ. ඉතින් දේශපාලනය කරනවා නම් කැපකිරීම කරන්න වෙනවා. ඉතින් එහෙමනම් දේශපාලනය නොකර ඉන්න ඕන. ඒ හින්දා දැන් ඒගොල්ලොමුත් කැපකිරීම කරලා තියෙනවා. ඒ කැපකිරීම කරලා බලය අරන් තියෙනවා. ඒ බලය ජනතාව ඒගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඉතින් ජනතාව යන්න කියන වෙලාවට ඒගොල්ලෝ යන්න ඕනේ. එච්චරයි. ඊට එහා ඉතින් කතා නෑ. ඉතින් ඔය වගේ කියපු කට්ටිය හිටියානේ. දැන් ඔය වගේ පරම්පරා කීපයක් බලේ ඉන්න බලයට ආපු අයත් හිටියානේ මතක ඇතිනේ. අර තාත්තගෙන් පස්සේ බාප්පා එනවා කිව්වා. බාප්පාගෙන් පස්සේ පුතා එනවා. අන්තිමට යන්න ඕන. ඒ හින්දා මං හිතනවා ලාල්කාන්තලත් ඒව මතක් කරගත්තොත් හොඳයි. ජනමතය කියන්නේ ගලේ කොටපු එකක් නෙමෙයි. ඒ ජනමතය කියන එක වෙනස් වෙනවා. ඒ හින්දා හෙට අනිද්දා වෙනකොට ආයි ජනමතය වෙනස්. ඒ වෙනස් වෙලා වෙලාවට සියලු දේවල් හකුණගෙන යන්න ලෑස්ති වෙන්න ඕන. ඉතින් ඒවා එහෙම නොවි මේක බලෙන් ඉන්න ගියොත් එහෙම ලොකු අවුලකට රට තල්ලු වෙනවා. ඉතින් මම හිතනවා ඒ කතාවම වැරදි කතාවක්. මොකද ඒගොල්ලෝ ප්‍රජාතන්ත්‍රවාදයෙන් බලයට පත් වුණේ. ඉතින් ප්‍රජාතන්ත්‍රවාදයෙන් ජනතාව අයින් කරන දවසට ඉතින් යන්න ඕනේ. ඒ වගේම ඔබතුමා එක්සත් ජාතික පක්ෂ විරුද්ධ ඒ පක්ෂ වෙනුවෙන් මහන්සි වුණා. මේ සමගි බලවේගයත් ඔබතුමා ලොකු කැපකිරීමක් කරනවා අපි දකිනවා. ඇත්තම මේ පක්ෂ දෙක එකතු වෙන්න ඕනේ කියලා ඔබතුමා හිතනවද කොහොමද? එහෙම එකතු වෙයිද නැත්නම් මෙහෙම යන එක හොඳයි කියලාද ඔබතුමා හිතෙන්නේ? මම හිතනවා පක්ෂ දෙකම එකතු වෙයි ඉස්සරහට කියලා. අනිවාර්යෙන්ම දැනට ඒකට අවශ්‍ය මේ පරිසරය ගොඩනැගිලා තිබෙනවා. ඒ අවශ්‍ය දේවල් නායකතුමා විසින් කරගෙන යනවා. ඉදිරියේදී අපි විශ්වාස කරනවා පක්ෂ දෙකම එකතු වෙලා වැඩ කරයි කියලා. ඒත් එක්ක මං හිතනවා මේ කතෝලික සභාවෙන් කියනවා මේ පාස්කු විමර්ශන වලට බාධා කරන්න එපා කියලා. පාස්කු පරීක්ෂණ කරන ශානි සහ රවිට සමාජයේ ලොකු චෝදනාවක් තියෙනවා. පාස්කු ප්‍රහාරය වෙනවා කියලා එයාලත් දැනගෙන හිටියා කියලා. එයාලටම පරීක්ෂණ මේවන් දීලා තියෙන එක ගැන සමාජයේ ලොකු අප්‍රශ්නයක් තියෙනවා. මේ සම්බන්ධව බිමල් රත්නායක ඇමතිතුමා කියන ආදරණීය උවමනාවට තමයි ශානි රවි පත් කරගන්නේ. මොකද්ද මේ පිළිබඳව ඔබතුමාගේ අදහස? මෙහෙමයි, බිමල් රත්නායක ඇමතිවරයා කියපු එක ගැන මට මොකුත් කියන්න බෑ. ඉතින් ඒකට එයාමනේ උත්තර දෙන්න ඕනේ. ඉතින් මම ඒ පාස්කු බෝම්බ ප්‍රහාරයේ වින්දිතයෙක් වෙච්ච කෙනෙක්. එතකොට ඒක අනිවාර්යයෙන්ම පරීක්ෂාවට ලක් කරන්න ඕනේ. ඒකේදී අපි සියලු දෙනාම ජනාධිපති කොමිෂන් වාර්තාව බැලුවොත් හිටපු නීතිපතිතුමා කිව්වා මේක කුමන්ත්‍රණකාරී වැඩපිළිවෙලක් මේක තුල සිද්ධ වෙලා තියෙනවයි කියලා. ඒ වගේම ජනාධිපති කොමිෂන් වාර්තා සභාවේ ඇතැම් අයගේ සාක්ෂි කියවගෙන යනකොට නොයෙකුත් කරුණු කාරණා මතුවෙලා තිබෙනවා. සුරේෂ් සලේ මැතිතුමාගේ සාක්ෂි කියවන කොටත් නොයෙකුත් අය ගැන එතුමත් කියලා තිබෙනවා. ඒ හින්දා ඒ පරීක්ෂාවට ලක් වෙන්න ඕනේ. ඉතින් පරීක්ෂාවට ලක් කරලා කවුරු හරි මේ සාරාන්ගේ කණ්ඩායමට අනියම් ආකාරයේ උදව් කරලා තිබෙනවා නම්, මේකට ඉඩ දීලා තිබෙනවා නම් ඒ අයත් නීතිය ඉදිරියට ගේන්න ඕනේ. මොකද මේක රටේ ජාතික ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් විතරක් නෙමෙයි, රටේ ජාතික සමගිය, ජාතීන් අතර තිබෙන සුහදතාවය, ඒ සියලු දේවල් මේක තුල බිඳ වැටුණා. එදා යහපාලන ආණ්ඩුව තුල අපි ඒකට මුහුණ දුන්නා. ඒ හින්දා මේක වින්දිතයන්ට මේකෙන් වෙච්ච හානි වෙච්ච ඒ ජනතාවට සියලු දෙනාටම මේක සාධාරණත්වයක් ඉෂ්ට වෙන්න ඕනේ. මොකද ඊළඟට ඇවිල්ලා මේ විශේෂයෙන්ම මම කියන්න ඕනේ මේ රටේ සමහර මිනිමැරුම් තියෙනවා තාම හොයාගන්න බැරි වෙච්ච මිනිමැරුම්. ඔබතුමාලා දන්නවා. ඒවට ඒව කවුද කරාද කියලා අපි දන්නේ නෑ. තාම හොයාගන්න බෑ. ඉතින් මේ පාස්කු බෝම්බ ප්‍රහාරය සාරාන්ගේ කණ්ඩායමත් එක්ක කවුරු හරි වැඩ කරලා තියෙනවා, ඒවට උදව් පදව් තියෙනවා කියලා සාක්ෂි තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒව නීතිය ඉදිරියට ගේන්න ඕනේ. මම මන්ත්‍රීතුමනි, දැන් පහුගිය දවසක නවීන් දිසානායක මහත්මයා පැවැත්වුවා රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ඔළුවයි ඒ වගේම සජිත් ප්‍රේමදාස මහත්මයාගේ කටයි මේ ගමන කොහොමද යන්න පුළුවන් කියලා. ඒත් එක්කම ආයේ නැවත ප්‍රකාශයක් රනිල් වික්‍රමසිංහ මහත්මයා කියනවා දැන් ඔබ කඳත් හොඳයි කියලා. මේක වක්‍රානුකූලව සජිත් ප්‍රේමදාස මහත්මයාටම කියපු දෙයක්ද? නෑ, මං හිතන්නේ නවීන් දිසානායක හිටපු ඇමතිවරයා අදහස් කරේ සජිත් ප්‍රේමදාස මැතිතුමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමයි එකට වැඩ කරන්න ඕනේ කියන තමයි එතන තියෙන අදහස. ඒක තමයි මං හිතන්නේ එයා ඒකෙන් ප්‍රකාශ කළේ. ඉතින් ඒක හොඳ අදහසක්. ඉතින් ඒක තමයි අපිත් කියන්නේ මේ පක්ෂ දෙක එකතු වෙලා වැඩ කරන එක හොඳයි කියන එක. ඔබතුමාගෙත් මං හිතන්නේ ඒක තමයි බලාපොරොත්තුව. නේද? ඔබතුමා හිනා වෙන එකේ මට පේනවා ඒක තමයි බලාපොරොත්තුව කියලා. ඒ වගේම දැන් ඔබතුමාගේ පාක්ෂිකයන් ඇත්තම පාක්ෂිකයන් මොන වගේ පණිවිඩයක් මේ අවස්ථාවේ දෙන්නේ? පාක්ෂිකයන්ට අපිට මං අර කියන්නේ මේ කතාවේදී කිව්වනේ පාක්ෂිකයන්ට කියන්න තියෙන්නේ රටේ මේ දැන් මේ අවුරුදු එකහමාරක තුල අනුර දිසානායක මැතිතුමාගේ පාලනය තිබෙන ආකර්ෂණය දීපු පොරොන්දු ඒ සියලු දේවල් දැන් බිඳ වැටීගෙන යනවා. රට තුල උද්දමනය වේගයෙන් ඉහළ යනවා. එතකොට මේ ගොවි ජනතාව ජීවත් වෙන මේ දිස්ත්‍රික්කවල ගොවි ජනතාව ඉතාම අසරණ වෙලා තිබෙනවා. ඔවුන්ගේ ගොවිතැන් කිරීමේදී මුහුණ පාලා තියෙන ගැටලු, පොහොර ලැබෙන්නේ නෑ, පොහොර අවශ්‍ය මුදලට ලැබෙන්නේ නෑ. ඒ පොහොර ලබා දෙනවයි කිව්ව පොරොන්දු ඒ මුදල් අද වෙනකොට ගණන් ඉහළ ගිහිල්ලා තිබෙනවා. ඊළඟට වී ගන්න ඉතාම මං හිතන්නේ වී කිලෝ එක රුපියල් 85යි 80ට ගන්නවයි කියලා තමයි මෙතන ගොවි මහතුන් කිව්වේ. එතකොට ඒ වී මිලදී ගැනීම පවා නැවතිලා තිබෙනවා. ඒවා දිනපතා කෙරෙන්නේ නැහැයි කියලාත් චෝදනාවල් තිබුණා. එතකොට සම්පූර්ණයෙන්ම මේ ආර්ථිකය හැසිරවීම දවස ගානේ කඩාවැටීමක් තියෙනවා. ඒ හින්දා තමයි ඩොලර් එක මිලත් ඉහළ යන්නේ දවස ගානේ. ආණ්ඩුවේ මැති ඇමතිවරු ඇවිල්ලා කියනවා ආර්ථිකයේ අර්බුදයක් නෑ කියලා. අර්බුදයක් තියෙනවා. අර්බුදයක් තියෙන හින්දා තමයි මාකට් එකේ ඩොලර් නැත්තේ. ඒ හින්දා සමහර වාණිජ බැංකු මේ වෙනකොටම කියලා තියෙනවා අත්‍යවශ්‍ය භාණ්ඩ ගෙන්නන්න වෙන්න විතරයි ඒගොල්ලෝ ණයවර ලිපි ඕපන් කරන්න පුළුවන්, LC open කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ දැනුවත් කරලා තියෙනවා. ඒ හින්දා ඉදිරි කාලයේදී මේ විදියට ආණ්ඩුව මේ ආර්ථික ප්‍රශ්න විසඳ ගන්න අපොහොසත් වුණොත් මේ ආර්ථික අර්බුදය වැඩි වෙනවා. ඉතින් අපිට පේනවා මේ ඉදිරි කාලේ ඒ තරම් සතුටුදායක නැහැ. ඒ හින්දා තමයි අපි අපේ පක්ෂයේ ඉන්න පාක්ෂිකයන්ට සාමාජිකයන්ට අද පණිවිඩයක් අපි ලබා දුන්නේ. සියලු දෙනාම එකතු වෙලා පක්ෂයේ යාන්ත්‍රණය නැවත ගොඩනගා ගන්න, පක්ෂයේ ක්‍රියාකාරීන් මේ සියලු දෙනාම එකතු කරමින්, ඒ වගේම මේ ආණ්ඩුවට ඡන්දෙ දීපු විශාල පිරිසක් ඉන්නවා කලකිරිලා ආණ්ඩුවෙන් ඈත් වෙමින් පවතිනවා. ඒ සියලු දෙනාම එකතු කරමින් ඉදිරි ගමන යන්න, ඒ පක්ෂය ශක්තිමත් කරන්න සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයේ යටතේ ඒ පණිවිඩය තමයි අද අපි ලබා දුන්නේ. හරි. ඒත් එක්ක මන්ත්‍රීතුමා මේ ඉදිරියට එක්සත් ජාතික පක්ෂය සමගි ජන බලවේගයට එකතු වීමේ මොකක් හරි සූදානමක් තියෙනවද කොහොමද? ඔව්, දැන් මං කලින් කිව්වේ ඒවා මේ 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 ධනාත්මක විදියට මේ වෙලාවේ සිදු වීගෙන යනවා. ඉතින් අපි හිතනවා ඒක ඉදිරි කාලයේදී හොඳ පැත්තකට ගිහිලා පක්ෂ දෙකම එකතු වෙලා වැඩ කරන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා තිබෙනවා. මේ වෙනකොට පරිසරය නිර්මාණය වෙලා තිබෙනවා. මං හිතන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමාත් ඒ පිළිබඳව ධනාත්මකව එතුමත් කතා කරනවා, කල්පනා කරනවා, එතුමත් ඒ ගැන වැඩ කරගෙන යනවා. ඉතින් ඉදිරි කාලයේදී ඒ පක්ෂ දෙකම එකතු වෙලා වැඩ කරන්න පුළුවන් තත්ත්වයක් උදා වෙයි කියලා මම විශ්වාස කරනවා. මන්ත්‍රීතුමා අවසන් වශයෙන් දැන් ආර්ථික අර්බුදය සම්බන්ධයෙන් ඔබතුමා පැවසුවා. දැන් දවසින් දවස දැන් ඉරාන ඇමරිකන් මැදේ වෙනස් මුහුණුවරක් ගන්න. මේක මොන විදිහේ බලපෑමක්ද දැන් වර්තමාන ආර්ථිකයට? ඔව්, මේ ඒ දැන් මේ යුද්ධය අපි මේ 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 බොරු කියන්න ඕනේ නෑනේ, ලෝකෙටම බලපාලා තියෙනවා. නැතුව නෙමෙයි. අපේ යාපත රටවල් වල ඇමරිකාවටත් බලපාලා තියෙනවා. ඇමරිකාවෙත් තෙල් මිල ඉහළ ගියා. මම ඒකයි කිව්වේ විශේෂයෙන්ම මේ යුද්ධයේ හින්දා තෙල් මිල ඉහළ යනකොට අපේ ජන ජීවිත සියලු එකටම ඒක බලපානවා. ඒතර දැන් ආණ්ඩුව අපි මුළු ලෝකයේම බැලුවොත් තෙල් මිල ඉහළ යාම ප්‍රතිශතය තියෙන්නේ 28යි. නමුත් ලංකාවේ තෙල් මිල ඉහළ යාම ප්‍රතිශතය 48යි. ඉතා අසාමාන්‍ය ලෙස ඉහළ ගිහිලා තියෙනවා. ගිහිලා සමහර රටවල් වල මේ වෙනකොට ලෝක වෙළඳ පොළේ තෙල් මිල අඩු වෙනකොට අඩු කරලත් තියෙනවා. දැන් අද වෙනකොට තෙල් බැරල් එක ඩොලර් 94කට යන්නේ. නමුත් තාම අපේ රටේ ඒ තෙල් මිල අඩු කරලා නැහැ. එතකොට මේ වෙනකොට 6 වතාවක් වැඩි කරලා තියෙනවා. ඊළඟට විශේෂයෙන්ම දැන් ඉතාම සමාජයේ පහළම ඉන්න තීරුව පාවිච්චි කරන, දරිද්‍රතාවයෙන් ඉන්න තීරුව පාවිච්චි කරන භූමි තෙල් ලීටරයත් අද රුපියල් 200 පන්නලා තියෙනවා. ඉතින් එහෙම දැන් ජනාධිපතිතුමා එක පැත්තකින් කියනවා භාණ්ඩාගාරය පිරී ඉතිරිලා ගිහිලා තියෙනවා කියලා. ඉතින් පිරී ඉතිරිලා ගිහිලා තියෙනවා නම් මේ අමාරු වෙලාවේ මේ ජනතාවට සහන දෙන්න ඕනේ. ඒකයි අපි මේ කියන්නේ. ඉතින් ඒ මුදල් ටික පාවිච්චි කරන්න සහන දෙන්න. මොකද ඒ පිරී ඉතිරිලා තියෙන්නේත් මේ ජනතාවගේ සීනි වලට ගෙවන බදු, පරිප්පු වලට ගෙවන බදු, හාල් වලට ගෙවන බදු, අපි බෙහෙත් ටික ගන්න ගෙවන බදු, අපි කෑම කන්න ගෙවන බදු, අන්න ඒ බදු වලින් උපයාගත්ත මුදල් තමයි මහා භාණ්ඩාගාරයේ පිරී ඉතිරිලා තියෙන්නේ. ඉතින් අඩුම ගානේ ඒ මුදල් ටික නැවත ජනතාවට දීලා යම් සහනයක් දෙන්න මේ යම් කාලයකට මේක සමනය වෙනකන් හරි. ඒක තමයි අපි කියන්නේ..